Boys and girls ඉතින් කාලයකට පස්සේ අදත් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන ඔයාලා thumbnail එකේ දැක්ක විදියටම Purple Diamond ආයෙත් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපේ සර්වර් එකට ඉතින් ගොඩක් කොල්ලෝ කෙල්ලෝ අට්ටම ආසාවෙන් ඉන්නවා ජෙම් ටොප් අප් කරගන්න. ඉතින් මෙන්න මේ ඇවිල්ලා තියෙන ඉතින් පස්වෙනි ඇනිවර්සරි එක දවසේ ආපු Purple Diamond event එක වගේම එකක් තමයි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඉතින් ඉවෙන්ට් එක තමයි. ඉතින් ඉවෙන්ට් එක ටක් කරාම මෙන්න මේ විදිහට එනවා ටයිම් ලිමිට් ෂොප් කියලා. එන්න එතනින් ඔයාලට මෙන්න මේ විදිහට ඩයමන්ඩ් දීලා එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙන්න මේ තියෙන්නේ පස්වෙනි ඇනිවර්සරි එකට ආපු විදිය. ඒ වගේම ඉතින් මේ විදිහට ඔයාලට ඩේලි ටාස්ක් කිහිපයක් කම්ප්ලීට් කරලා ඔයාට ඩයමන්ඩ් දිනා ගන්න පුළුවන්. 11 ඩයමන්ඩ් 11,000ක් ඔයාලට දිනා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමා ඒ දවස්වල ඩිසයින් වුණේ. ඒ ඉවෙන්ට් වගේම මේ විදිහට පළවෙනි දවස් පහ ඇතුළත ඔයාට BR විනාඩි 30ක් ගහලා මේ ඩයමන්ඩ් 2750ම කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඒ වගේම මේ බන්ඩල් එකත් එනවා. ඉතින් ඒ වගේම එන දවස හරියටම නම් දන්නේ නෑ. ඉතින් දැනට අපිට ඇවිල්ලා තියෙන්නේ ඒක කියන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාලා ලයික් සෙට් වෙන්න ඉතින් ගිෆ්ට් එක දෙනවා. ඉතින් 1K ගහපු ගමන්ම එහෙනම් කොල්ලෝ ආදරෙයි.